Megastars, bahas supiri taruh sangglamer kaidemere Mayans. Ah,
கல்வன அர்ஜன கல்வன பங்கஜனி வினச்சஞ்சல கல சத்சரதியனி வன்மதனர்தன ரங்கன கலவன் ஓ பலுவன பிந்து வன்மதனர்தன ரங்கன கலவன் ஓ பலுவன் ಸ್ವರೇ ಮಹೇಶಾಕ್ಯವು ಧ್ವನಿಯ ಅಪಿಟ ಅಸನ್ನತ ಲಭೆನ ಏ ಶಾಸ್ತ್ರೀಯ ಸಂಗೀತ ಹಿಮ್ನತಂ ರಾಗಧಾರಿ ಸಂಗೀತೇನ್ ಮತುವಾ ಏ ಮ್ಯೂರು ಗೀಯಕ್ ವಿಕ್ಟರ್ ರತ್ನಾಯಕ ಎಂಗೆ ಮ್ಯೂರು ಗೀತ ಅದ ಮೇ ವೇದಿಕಾವ ಮತ ಗಾಯನ ಬರೆತುಲೆನ್ ವಿರಾಜ್ ಇತಾಮತ್ ಮಧುರವ ಗಾಯನ ಕಲ ಈ ವಗೆ ಮಾಪಗೆ ವಿನಿಶ್ಚ ಮಂಡಳಿಯನ್ನು ಅಪ್ಪಿಗೆ ದನಗಾನದ ಪುಲುವನ್ ಓನ್ ಕೋಮದ ಮೇ ಗೀತೆ ರಸವಿಂದಿ ಕೇಳ ಓ ಅಪಗೆ ಪ್ರವೀಣ ರಂಗಧರ ರವೀಂದ್ರ ರಂದಿನಿಯ ಮಾತ ವಿರಾಜ್ ಗಾಯನವರೇ ಸಂದಹ ಒಬ್ಬ ಐತಿಕರ ಗಣತಿಯನ್ನು ಮಹಾ ಬರಪತಲ ವಗಗೀಮಕ್ಕೀಲ ಮಠ ಹೆಂಗಿನ ನವಪರಪುರೇ ಒಬ್ಬ ವಿಕ್ಟರಾತ್ ನಾಯಕ ಅನ್ ಮೀಟ ಅವ್ರದ್ದು ತಿಯಾತಲಿಯಕಟ ಕಾಲಿಂಗ್ ಗೈವು ಗೀತ್ಯಾಕ್ ತೋರಾಗಣ್ಣ ಒಬ್ಬೇ ಇದ್ರಿಪತ್ ಕಿರೀಮ ವೆನ್ವೇ ඉතින් වික්ටට ඔහුගේ මේ 75 වෙනි උපන්දිනය වෙනුවෙන් මං හිතන්නේ කමල් අපි ඔක්කොම මේ මොහොතේ ඔහුට සුබ ප්‍රාර්ථනා කරනවා දීර්ඝායුෂ නිරෝගී සුව පතනවා ඒ ගීතේ වටිනාකමට හානියක් ඔබ සිදු ඔබෙන් සිදුුනේ නැහැ ඒ ගීතය දරාගෙන ගැයීම ලේසි පහසු කටයුත්තක් නෙමෙයි විශේෂයෙන්ම එහි ස්වර ගායනා තියෙනවා ඒ වගේම පද ගායනා තියෙනවා තබ්ලා මේ කියන්නේ තාල තරංගානුව ගායනා කරන්න ඒ වගේම එකම ශ්‍රුතියක එකම ස්වරයක් රඳවාගෙන ඒ ඔබේ ශ්වසනය ඒ තරම් දීර්ඝව පවත්වාගෙන යන වික්‍රත් නායකයන් අපව මතක් අපට මතක් කරමින් ඔබේ ගීතය ගායනා කළා සේමිනි ඔබ ඔබගේ මෙහෙයවීම තුළ මං හිතන්නේ සකස් කරගත් පසුබිමත් මේ ගීතයට එකතු වුණා මම මේ ගීතය රසවින්දා ස්තුතියි මට වචනයක් කියන්න තියෙන සර් ඇත්තටම කිව්වත් වගේම ඉතින් ලොකු වගකීමක් මම බාරගත්තේ බය හිතුණා නමුත් මම ඒ දේ කොහොම හරි කරනවා කියලා හිතලා තමයි මේ දේ මම තෝරගත්තේ ඉතින් බොහොම ස්තුතියි සර්ගේ කමෙන්ට් එකට එක්කම මං හිතන්නේ අපිට පුළුවන් ලකුණු ලබා ගන්න ලකුණු නැවේ ඒ ගායනයේදී ඇත්තරම මමත් බොහොම දැහැන්ගත වෙලා ඒ ගීතයට සවන් දුන්නා ඒ තරමටම ඔබ ඉතාම ලස්සනට ගීතය ගායනා කළා සහ මේ ඊට සම්බන්ධ වුණු අනිකුත් සියලු දෙනාම මහන්සි වෙලා ඒ ගීතයට සාධාරණත්වයක් ඉෂ්ට කරන්න නැටුම් වලින්ද ඒ ගොඩාක් උත්සාහ අරගෙන තියෙනවා. ඉතින් මං සුවපතනවා ඔයගලන්ට. ලබා දෙන්න ඔබේ ලකුණු. ලකුණු අක්කා. සබිතා.
ඔබ කොහොමද රස විඳින්නේ? ශ්‍රී ලාංකික ගීත ශිස්ත්‍රයේ පතාක යෝධයෙකු බඳු වික්ටර් රත්නායක ආචාර්ය වික්ටර් රත්නායකයන්ගේ මේ ගීතය ඔබ තෝරා ගැනීම මහා මං හිතන වික්ටර් රත්නායකගේ මේ ගීතය ඉතා භයානක ගීතයක් කියලා. මොකද මං එහෙම කියන්නේ ඉතාම අසීරු ගීතයක්. කියන්නේ ඕනෑම ගායකයෙක් තෝරගත්තොත් ඒ වගේ ගීතයක් ගායනා කරන්න මොකද ලොකු අභියෝගයක් බවට පත් වෙනවා. නමුත් මං හිතනවා ඔබ ඒ අභියෝගය බාරගත්තා හරිම කියන්නේ මට කරන්න පුළුවන් කියලා හිතලා. ඔබ ඒ ගීතය හොඳින් ගායනා කරා කියලාත් මම විශ්වාස කරනවා. ඒ ගීතයට අසාධාරණයක් ඔබ කරේ නැහැ විරාජ්. දෙන්න ඔබලා. ලකුණු 9. පිළහන්. රාගයයි විරාගයයි දෙකම තිබුණා. එතකොට ඇත්තට මම මේ සංගීතයේ රාග ගැන මම ඒ තරම් දන්නේ නැහැ වෙන්වෙන් වශයෙන් හඳුනා ගන්න. නමුත් අද දිනේ විරාජ් ඔබේ ගීතය ඇසීම තුලින් මම දෙයක් ඉගෙන ගත්තා. ඒ කියන්නේ මම මට හිතුණා මේ රාග ආශ්‍රිතව කෙරෙන සංගීත ගීත ඇසීම කොතරම් ජීවිතයට ආසාව කීරද එකතු කරනවද කියන එක. ඒ කියන්නේ ඔබේ රත්නාකී ඒ මියුරු ගීතය අසද්දි මට හිතුනේ ඒ කියන්නේ අපි මේ මියුරුකමට කොයිතරම් ලොල්ද කියන එක. ඒක මං හිතනවා මං හිතන ඒක වෙන්න ඇති අදටත් අපිට මේ ගීත ඒ විදිහටම මතකේ තියෙන්නේ. මොකද අපි ඒකට එදා ඒක ඒ තරමට අල්ලගෙන තියෙනවා. ඉතින් එවැනි දවස මට ඔබ මුණ ගැසෙන මට හිතනවා ඔබ ඒ ස්ටෑන්ඩර්ඩ්ස් වලින් ඉහළට ඇවිත් තියෙනවා කියන එක. ලබන නැවේ.